ඉතින් කොහොමද ඔයාලට? අද මම ඇවිල්ලා ඉන්නේ තනමල්විලට. ඇයි මං තනමල්විලට ආවේ කියලා දන්නවද? අපේ අලුතෙන්ම ඉදිවෙන කන්ටේනර් ප්‍රොජෙක්ට් එක බලන්න. ඉතින් අපි පොඩ්ඩක් ඒ පැත්තට යමුද? එන්න මාත් එක්ක. ස්ටීල් සහ කන්ටේනර් බොක්ස් භාවිතා කරලා අපි මෙතන ඉදි කරන්න හදන්නේ මේ හරහා ගමන් කරන සංචාරකයන් 100 දෙනෙක්ට පමණ තමන්ගේ සේවාව ලබා දෙන්න පුළුවන් මොඩර්න් විදිහේ කන්ටේනර් රෙස්ටොරන්ට් එකක්. වර්ග අඩි 1500ක් පමණ වන මෙය මහල් තුනකින් සමන්විත වෙනවා වගේම මෙහි පහත මහලේ කා චේන්ජිං පොයින්ට් එකකුත් අපි ප්ලෑන් කරලා තියෙනවා. අප මේ දාලා තියෙන කණු මත තමයි අපේ මේ කන්ටේනර් ප්‍රොජෙක්ට් එක ඉන්ස්ටෝල් කරන්නේ. ඉතින් ඔයාගේ අදහසත් මේ විදිහේ මොඩර්න් විදිහේ කන්ටේනර් ප්‍රොජෙක්ට් එකක් නම් තවත් හිත හිත ඉන්නේ නැතුව කතා කරන්න අපිට. අපි ඔබගේ සිහිනය යථාර්ථයක් බවට පත් කරන ඩිසයින් කන්ටේනර්ස්.